දන්නවද මචං, ජොබ් එකක් කරන්න පිට රටකට යනවා කියන්නේ සල්ලි හම්බ කරන්න හිරේ ගියා වගේ තමයි. මේ රටවල් වලට ඇවිල්ලා පට්ට දුකක් විඳිනවා. කන්න බොන්න වෙලාවක් නෑ, නිදා ගන්න වෙලාවක් නෑ. එහෙම දුක් විඳින එකේ උන් කෑවද බිව්වද ඉන්නවද කියලා බලන්න ලංකාවේ උන්ට මතක නෑ මචං. නිකමටවත් කෝල් එකක් දාලා හොයලා බලන්නේ නැති වුණාට උන්ට හදිස්සියක් කරදරයක් වුවමනාවක් වුණාම සල්ලි කීයක් හරි ගෙන්න ගන්න නම් ටක් ගාලා මතක් වෙනවා. ඒ විතරක් නෙවෙයි, ළඟදී ලංකාවට එනවා කියලා දැනගත්තාම අත්තර ලෝසු, ස්මාර්ට් ෆෝන්, ටොපි චොක්ලට්, බ්‍රැන්ඩි විස්කි ගෙන්න ගන්න ඕන තරම් මුන් ඉන්නවා මචං කෝල් කරන්න. පොඩ්ඩක් හිතලා බලපන්. උඹෙත් කවුරු හරි සහෝදරයෙක් නෑදෑයෙක් පිට රටක ඉන්නවා නම් පුළුවන් වෙලාවකට විනාඩියක් හරි මචං කෝල් එකක් දාලා දුක සැප අහපන්. එහෙම කරපුම ඒ රටේ ඉන්න එකාට මොන තරම් සතුටක්ද කිව්වොත් මිල කරන්න බැරි, හිතා ගන්න බැරි සතුටක් තියෙන්නේ මචං.